ආයුබෝවන් cook with sulaiha YouTube නාලිකාවට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලා සතුටින් ඒ වගේම නිරෝගී සුවයෙන් නැති කියලා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තාමත් රසවත් ඒ වගේම ඔයාලා හැමෝම කැමති ඊටම ගුණවත් කෑමක් ගැන. මොකද දැන් අවුරුදු කාලෙත් ළඟ එනවා. ඔයාලට අනිවාර්යයෙන්ම මේ කෑම හදන්න පුළුවන් ගෙදර. ඒ වගේම හැමෝමත් කැමති මේකට. ඒ තමයි කොහොමද මාළු ඇඹුල් තියල් හදන්නේ කියලා. දැන් මේ ඔයාලට පේන්නේ මම හදපු මාළු ඇඹුල් තියල් කරි එක. දැන් අපි බලමු කොහොමද මේ මාළු ඇඹුල් තියල් හදන්නේ කියලා. ඒ බලමාළු එක. ඔයාලටත් පුළුවන් බලමාළු ගන්න. එහෙම නැතිනම් තලපත් මාළුත් ඉතාම රසයි මාළු ඇඹුල් තියල් වලට. මම නම් ගත්තේ මේ බලමාළුත් ගොඩක් රසයි. ඒ වගේම මාළු ඇඹුල් තියල ගන්න. ඒ තියෙන්නේ බලමාළු එක මම කපාගත්ත විදිය. මෙතනින් දැන් ඔයාලට පේන්නේ මම ගත්ත මූලික දේවල් මේ මාළු ඇඹුල් තියල් එක හදන්න. දැන් මේ විදියට මේ ටික අරගෙන අපි බලමු කොහොමද මේ ඉතාමත් රසවත් මාළු ඇඹුල් තියල් එක හදන්නේ කියලා. ගොරක තියෙනවා, අමු මිරිස් තියෙනවා, රම්ප තියෙනවා, කරපිංච ගන්න, ඉඟුරු කෑල්ලක් ගන්න, තක්කාලි ගෙඩි එකක්, ලූණු ගෙඩි එකක්, ඒ වගේම සුදු ලූණු ගෙඩි කිහිපයක්. දැන් මේ තියෙන්නේ මූලිකම දේවල් අපිට අවශ්‍ය කරන. ඊට අමතරව 3-5 කුඩු වලින් මම ගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මෙතන මිරිස් කුඩු තියෙනවා. ඒ වගේම ගම් මිරිස් කුඩු ගන්නවා. Tamanට අවශ්‍ය ප්‍රමාණයට තමයි මේ ඔක්කොම මම පාවිච්චි කරන්නේ. බැදපු නැති 3-5 කුඩු, බැදපු 3-5 කුඩු, කහ කුඩු තියෙනවා. මේ ඔක්කොම එකට දාලා ඉතාමත් රසවත් ලෙස ඔයාලට පුළුවන් මාළු ඇඹුල් තියල් කරි එක හදාගන්න. අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න කොහොමද මේ මාළු ඇඹුල් තියල් එක හදන්නේ කියලා. දැන් අපි බලමු මේවා කපා ගන්න කොහොමද කියලා. මම මේවා පොඩ්ඩක් ලොකුවට තමයි කපා ගත්තේ. මොකද අපි මේ ටික ඔක්කොම එකට දාලා හොඳට බ්ලෙන්ඩර් කරගන්නවා. ඒ හින්දා ගොඩාක් හීනියට කපා ගන්න ඕනේ නැහැ. මොකද බ්ලෙන්ඩර් වෙනකොට මේ ඔක්කොම ගොඩාක් පොඩියට බ්ලෙන්ඩර් කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඔයාලා දැනටමත් මගේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහලින් තියෙන බටන් එක ක්ලික් කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් අපි බලමු කොහොමද මේ මාළු ඇඹුල් තියල් කරි එක හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ අපි ගත්ත ගොරක ටික හොඳට තඹ ගන්න ඕනේ. ගොඩාක් හොඳට තඹ ගන්න ඕනේ. මේ තියෙන්නේ මම තඹ ගත්ත ගොරක එක. මේක ගොඩාක් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක බ්ලෙන්ඩර් කරගන්නේ කියලා. මුලින්ම අපි බ්ලෙන්ඩර් එකට ගොරක ටික එකතු කරගන්නවා. අපි කපාගත්ත තක්කාලිත් මේකට දාලා මේ විදිහට එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව ලූණුත් අපි ඔක්කොම ගොඩක් පොඩියට කපාගත්තේ නැහැ. ඒ නිසා අපි කපාගත්ත ඔක්කොම දේවල් මේකට එකතු කරගන්න ඕන. ඒ වගේම යාළුවනේ ඔයාලට පහලින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේ හැම එකක්ම ලියලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක්ද අවශ්‍ය කියලා. මම මේ මාළු ගෑම් 500කට තමයි මම මේ දේවල් ගත්තේ. ඔයාලා මාළු කිලෝ එකකට හදනවා නම් මීට වැඩිය පොඩ්ඩක් වැඩියෙන් අරගෙන තමයි හදන්න ඕන. ඒ වගේම මම ගොරක පොඩ්ඩක් වැඩියෙන් ගත්තා. මොකද මාගාව තියෙන ගොරකවල ඇඹුල් ගතිය පොඩ්ඩක් අඩුයි. මොකද අපිට මාළු ඇඹුල් තියල් හදද්දී අනිවාර්යයෙන්ම ඇඹුල් ගතිය පොඩ්ඩක් වැඩි වෙන්න තියෙන්න ඕන. එතකොට තමයි මාළු එක ගොඩාක් රස දැනෙන්නේ. ඒ වගේම ඔයාලට ගොඩක් කල් තියාගන්නත් පුළුවන් වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ගොරක දාමාද්‍ය හරිම පරිස්සම් වෙන්න.
ගොඩාක් ඇඹුල් තියෙන ගොරක දාන්නත් එපා. එතකොට ඇඹුල් රස වැඩි වෙලා ඒකේ ඇඹුල් රස විතරක් දැනෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් ගොරක ගනිද්දී ඔයාලා හොඳට බලලා දාන්න. ගොරක වැඩි කියලා හිතෙනවා නම් ඔයාලා මේ හදාගන්න ග්‍රේවි එකෙන් ටිකක් අයින් කරලා ඊට පස්සේ මික්ස් කරගන්න. ඊට අමතරව මම මේකට අබ එකතු කරගත්තා. ඒ වගේම උළුහාල් එකතු කරගත්තා. කුරුඳු කුඩු එකතු කරගත්තා. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ ටික දාන්න. දැන් මේ වගේ වතුර කෝප්පයකින් එකක් තමයි ගත්තේ මම මේක ග්‍රේවි එක හදන්න. මොකද ගොඩාක් වතුර එකතු කරගන්න නැහැ මේ මාළු ඇඹුල් තියල් හදද්දී. මාළු ඇඹුල් තියල් හදද්දී ගොඩාක් අඩුවෙන් වතුර එක තමයි එකතු කරගන්නේ. මොකද ගොඩාක් වතුර දැම්මම මේක ග්‍රේවි එක වැඩි වෙන්න පුළුවන්. අනිත් එක මාළු වලත් වතුර තියෙන නිසා පොඩ්ඩක් වතුර අඩුවෙන් තමයි අපි එකතු කරගන්නේ. දැන් අපි මේක මේ විදිහට බ්ලෙන්ඩර් කරගන්නවා. බ්ලෙන්ඩර් කරගන්නකොට අනිවාර්යයෙන්ම මේ ඔක්කොම අපි ගත්ත දේවල් හොඳට බ්ලෙන්ඩර් වෙනකන් විනාඩි 2ක් 3ක් විතර ඔයාලට බ්ලෙන්ඩර් කරගන්න වෙනවා. මොකද මේ ගොරක එක ගොඩක් පොඩි වෙන්න තරමට තමයි ගන්නවා. දැන් මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩර් කරගත්ත අපේ ග්‍රේවි එක. දැන් මේ බලන්න මම හොඳට බ්ලෙන්ඩර් කරගත්තා. කිසිම කෑල්ලක් පේන්න නැහැ මේකේ. ඔක්කොම හොඳට කුඩු වෙලා තියෙන්නේ. එතකොට තමයි මේක හොඳට මාළු එක ඇතුළට ගිහිල්ලා හොඳට ලුණු රසට ඇඹුල් රසට මාළු එක වදින්නේ. ඔයාලත් අනිවාර්යෙන් මේ විදියට හදාගන්න. ගොඩක් වතුර දාන්න නම් එපා. ග්‍රේවි එකට පොඩි කප් එකකින් එකක් තමයි දාන්න ඕන. ඊට පස්සේ දැන් මේ තියෙන්නේ මම මේ වගේ පෑන් එකකට අපි ගත්ත මාළු ටික එකතු කරගන්නවා. මේ විදියට ඒ වගේ මාළු ඔයාලා කපා ගනිද්දී ගොඩාක් පොඩියට කපා ගන්න එපා. පොඩ්ඩක් ලොකුවට කපා ගන්න. ඔයාලට ඕන නම් මේකට මාළු ඔලුව වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ තියෙන්නේ මම ගත්ත මාළු ටික. දැන් අපි අර හදාගත්ත ග්‍රේවි එක මේකට එකතු කරන්න තමයි තියෙන්නේ. මේ ඔයාලට මේ ග්‍රේවි එක වැඩි වගේ කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම යාළුවනේ ටිකක් අයින් කරලා ඊට පස්සේ මික්ස් කරලා බලන්න. එහෙම අඩු වගේ දැනෙනවා නම් ඔයාලා ඒ ටිකත් එකතු කරගන්න. මමත් මුලින් ටිකක් දාලා තමයි ඊට පස්සේ අනිත් ටික දාන්නේ. මොකද ග්‍රේවි එක වැඩි වුණාම වතුර ගතිය වැඩි වෙන්න බලනවා. ඒ හින්දා අනිවාර්යෙන් බලලා තමයි මේකට එකතු කරගන්න ඕන. මේ විදියට ඔයාලට ග්‍රේවි එක දාලා හොඳට මේ මාළු එක කවලම් කරන්න. කවලම් කරලා මේ වගේ ඔයාලට හට්ටිය දෙපැත්තෙන් අල්ලලා හොල්ලන්න පුළුවන්. ඊට අමතරව පොඩි හැන්දකින් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මේකට අපි ගත්ත රම්ප එක එකතු කරගන්නවා. මේ විදියට රම්ප එක එකතු කරලා මතක තියාගන්න ගොඩාක් ලොකුවට ගින්දර දාන්නේ නැහැ අපි ගෑස් එකේ. හරිම අඩු ගින්දරේ තමයි මේක තඹ ගන්න ඕන, උයා ගන්න ඕන. ඒ වගේම දැන් මේ ඔයාලට පේන්නේ විනාඩි 10කට පස්සේ අපි හදාගත්ත මාළු ඇඹුල් තියල් කරි එක. දැන් පේනවා ඇති යාළුවනේ ඔයාලට එකේ ගොඩක් වතුර ගතිය වැඩි වෙලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේ වතුර ගතිය හිඳෙනකන් හොඳට මේ මාළු කරි එක ලිපේ තියලා තඹ ගන්න ඕන. එහෙම නැත්නම් අර ග්‍රේවි එක වැඩි වෙන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ හොඳටම හිඳවපු මාළු ඇඹුල් තියල් කරි එක. දැන් ඔයාලට පේනවා ඇති ඒ වතුර ගතිය දැන් නැහැ. ගොඩාක් හිඳිලා තියෙන්නේ. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත මාළු ඇඹුල් තියල් කරි එක. දැන් අපි හදලා ඉවරයි. බලන්න යාළුවනේ හරිම සරලයි. හරිම සරල විදියට තමයි මම ඔයාලට කියලා දුන්නේ මේ මාළු ඇඹුල් තියල් කරි එක හදන්නේ කියලා. ගොඩාක් දේවල් නැහැ. හරිම සිම්පල් විදියට තමයි මම කරේ. ඔයාලත් අනිවාර්යෙන් මේ විදියට කරලා බලන්න.
හරිම රසයි. ඔයාලට මේක දවසක් දෙකක් ගියාට පස්සේ තමයි මේ මාළු එක තවත් රස දැනෙන්නේ. මොකද එතකොට තමයි අඹුල් තියල් ගතිය මේ මාළු එකට හොඳට වැදිලා තියෙන්නේ. එහෙනම් යාළුවනේ, ඔයාලා දැනටමත් මගේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක ඔබලා මගෙත් එක්ක හැමදාමත් රැඳී සිටින්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම අමතක කරන්න එපා බෙල් බටන් එක ක්ලික් කරලා තියාගන්න. මම අලුතින් වීඩියෝ එකක් දමපු ගමන්ම ඔයාලට ඒක බලන්න පුළුවන්. මොකද අලුත් දේවල් කියලා දෙන්න මම ගොඩක් ආසයි. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.